හරි මම දැන් කතා කරන්න යන්නේ if statement වල හතරවෙනි අවස්ථාව. මෙන්න මේක තමයි හතරවෙනි අවස්ථාව. මොකද්ද? nested if. nested if එකෙන් වෙන්නේ ඉස්සරම අපි condition එක check කරනවා. condition එක check කරන් පස්සේ true වුණත් තවත් condition එක check කරනවා. false වුණොත් තවත් condition එකක් check කරනවා. මෙන්න මේක තමයි මේ nested if එක කියලා කියන්නේ. හරි. මම ඔයාලට මේක තවදුරටත් පැහැදිලි කරන්න මම nested if වලින් මම උදාහරණයක් මම වල ගන්නම්. මම මේකට choose කරන්නේ DOC++ IDE එක. හරි. මම මෙතන දෙනවා මට දැන් ඕන නම්බර් 3ක් දුන්නාම මොන නම්බර් එකද විශාලම නම්බර් එක මොකක්ද කියලා මට print වෙලා පෙන්වන්න ඕන. හරි. මම මේ ටික මයින් කරගන්නම්. මම පළවෙනි නම්බර් එක දාගන්නම් int num1 equal 12යි int num2 equal 62යි int num3 equal 27යි. හරි. මට දැන් ඕන මෙන්න මේ වැලියු තුنين ලොකුම එක මොකක්ද කියලා දැනගන්න. අපිට බලපෑම මට පේනවා 62 තමයි ලොකුම එක කියලා. ඒ වුණාට අපි ඒක කොහොමද nested if එකකින් අපි ඒක බලන්නේ කියලා. හරි. ටිකක් දික් වෙන හින්දා මම ප්‍රෝග්‍රෑම් එක ලියවා. මේකදී මගේ ටාස්ක් එක තමයි මෙන්න මේ නම්බර්ස් තුන දුන්නාම මේ නම්බර්ස් තුනෙන් වැඩිම අගය මොකක්ද කියලා print වෙන්න ඕන එක. පළවෙනි කන්ඩිෂන් එක තමයි මෙන්න මේ number 1 එක number 2 එකට වඩා විශාලයි නම් අය check කරලා බලනවා if condition එකක් දාලා number 1 එක number 3 එකට වඩාත් විශාලද කියලා. එහෙමනම් number 1 එක තමයි largest number එක වෙන්නේ. එහෙම නැත්නම් largest number එක වෙන්නේ number 3. ඊට පස්සේ මෙන්න මේ උඩම condition එක false වුණොත් ඒ කියන්නේ මේක සත්‍ය වෙන්නේ නැත්නම් මෙයා තව if condition එකක් දාලා බලනවා number 2 එක number 2 එක විශාලයිද number 3 එකට වඩා කියලා. එහෙමනම් මේක true වුණොත් largest number එක වෙන්නේ number 2 නැත්නම් number 3 තමයි largest number එක වෙන්නේ. හරි. මේක අපි compile කරලා බලමු. හරි compile වෙනවා. හරි. run කරලා බලමු. හරි. අපිට output එක එනවා largest number assign 62 කියලා. ඒ කියන්නේ මේ තුනෙන් largest number එක තමයි 62. හරි. මේ තියෙන්නේ if ladder එක. මම if ladder nested if එක nested if එකෙන් මම ඔයාලට උදාහරණයක් කරලා පෙන්නුවා කොහොමද nested if එක වැඩ කරන්නේ කියලා.